Welcome to Apple channel. මේකේ තියෙන්නේ fake product එකක් විකුණන්න කියලා හවුවෙච්ච එකක්. ඉතින් මේ සහෝදරයා ඒක දැකලා නැතුව ඇති. ඉතින් මේකේ තියෙනවා yesterday I received this message from the company name call name with iWorld Australia. They warned me about this item. So I visited the site which they mentioned and I saw this item with the brand name Fender. I saw many Sri Lankan listings with the brand name Fender. Please share with the community. Thank you. මේක උදව්වක් තමයි සහෝදරය කරලා තියෙන අපේ කමියුනිටි කට්ටිය විකුණනවා කියලා. ඉතින් මේකේ තියෙනවා මෙන්න මේ අයිටම් එක තමයි තියෙන්නේ විකුණන්න යන්න එපා. මේක අලියකින් ඇහුවමත් ඒගොල්ලෝ කියලා තියෙන්නේ yes you can sell that කියලා කියන්න විතරයි තියෙන්නේ කියලා තියෙන්නේ. හැබැයි මේ වගේ ප්‍රශ්නාවලිය මම හදලා තියෙන්නේ 2019. හැබැයි දැන් වෙනකොට ඒක වෙනස් වෙලා තියෙනවා. මොකද ගොඩක් sellers ලා ඉන්නවා fake item sell කරන. ඉස්සර වගේ නෙමෙයි. ගොඩක් ඉන්නේ ටික එක අනිවාර්යයෙන් අපි double check කරගත යුතුයි. එතකොට warning එක ඇවිල්ලා තියෙන්නේ ඒ seller කෙනෙක්ගේ eBay member කෙනෙක්ගෙන් warning you are selling a fake product into Australia and in breach of copyright remove this listing now. දැන් මම අයින් කරන්න කියලා දෙන we have advised eBay Australia and Fender US to take action on this. action එක ගන්නත් කියලා තියෙනවා. ඉතින් මේ වගේ දේවල් කරන්න යන්න එපා. ඒගොල්ලෝ කෙලින්ම ටිකක් දරුණු විදිහට තමයි එන්නේත්. breach කරලා තියෙනවා කියලා කියන්නේත් ඒකයි. ඉතින් ඇත්තටම fake item තමයි අපි විකුණන්න බෑ ඒවා. ඉතින් බොහොම පරිස්සමෙන් කරන්න. ඉතින් මේක බෙදාගත්තේ සහෝදරයට බොහොම ස්තුතියි. මොකද මේ තව කෙනෙක්ව ඒකට කියන්නේ වලේ වැටෙන්න වැරද්ද එකට යොමු වෙන එක තමයි බේරගන්නේ. ඉතින් ඒක සම්බන්ධව තමයි channel එකේ මේ වීඩියෝ සීරීස් එක තියෙන්නේ do not list කියන playlist එක. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් පල්ලා description එකේ mention කරලා තියෙන email address එක ඒකට එවන්න. එතකොට බෙදාගෙන හැමෝටම බොහොම risk free sell කරගෙන හොඳ community එක build කරගන්න පුළුවන් වෙයි. Right, thank you for watching. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ තියෙන මේ Apple Hub ඒකත් subscribe කරන්න. යක්ෂකයා channel එක ඊට මමතර ඇන්තනි M channel එකේ තියෙන ඒක description එකේ තියෙනවා. ඒ හැම එකක්ම බලලා තමන් දියුණු වෙන්න ඉදිරියටම යන්න. Thank you for watching. Bring Modern Sri Lanka. Happy selling.